අද අපි කතා කරමු දරුවනේ මේ ඔබලාට ඉතාම වැදගත් මාතෘකාවක් විශේෂයෙන්ම මේ මාතෘකාව වැඩි කෙරෙන්නේ නැහැ පාසල් වල මොකද සිලබස් එක කරනකොට කාල වේලාව අවසන් වෙන නිසා මම අද සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා දැන් ඔය සිලබස් එකේ උසස් පෙළ ආර්ථික විද්‍යාව උසස් පෙළ සිලබස් එකේ තියෙනවා විෂය නිර්දේශයේ තියෙනවා සංවර්ධනය සහ නිදහසින් පසු ශ්‍රී ලංකා ආර්ථිකය පිළිබඳ කියලා 11 සහ 12 මාතෘකාවල. ඉතින් මේකේ ඇත්තෙම අවසාන 10 වෙනි ප්‍රශ්නයට ගොඩනැගෙන්නේ ප්‍රායෝගික ආකාරයට තියෙන ප්‍රශ්න ටිකක්. ඉතින් මම කල්පනා කරා අද මේ 10 වෙනි ප්‍රශ්නේ මම සාකච්ඡා කරා 2023 එහෙම නැත්නම් 2024 තමයි මේ ප්‍රශ්න පත්‍රය තියන්නේ. 10 වෙනි ප්‍රශ්නේ 3 සහ 4. තුන්වෙනි ප්‍රශ්නේ සහ හතරවෙනි ප්‍රශ්නේ අද සාකච්ඡා කරනවා. ඒකේ අදාළ මාතෘකා කොටස් සම්බන්ධ කරගෙන එතකොට මේකේ 1 සහ 2 මම කතා කරා. අද මම පැහැදිලි කරන්නම් මෙන්න මේ ප්‍රශ්නේට කොහොමද පිළිතුරු සපයන්නේ කියලා. 10 වෙනි ප්‍රශ්නේ අපිට තියෙනවා තුන්වෙනි කොටස. ඒ තුන්වෙනි කොටසේ තියෙන්නේ ප්‍රශ්නය අහන්නේ මෙන්න මේ විදිහටයි. කොහොමද ප්‍රශ්නය අහන්නේ? චක්‍රීය ආර්ථිකය පිළිබඳ සංකල්පය තිරසාර සංවර්ධනයේ ප්‍රවර්ධනය කිරීමට සහ පාරිසරික බලපෑම් අඩු කිරීමට දායක වන්නේ කෙසේද? ඉතින් මේ ප්‍රශ්නයට අපි පිළිතුරු ලියනකොට අපිට ඉතා වැදගත් වෙනවා මේ පිළිතුර ඉතාම ප්‍රායෝගිකයි ලෝකයේ දැන් සෑම රටකම සොයා බලන කොටසක් මේකට උත්තර ලියනකොට ඉස්සරලාම අපි ලියන්නට ඕන චක්‍රීය ආර්ථිකයේ කියන සංකල්පයේ නිර්වචනයක් පොඩ්ඩක් කතා කරන්නට වෙනවා. ඉතින් ඒකෙදින් අපිට කියන්න පුළුවන් චක්‍රීය ආර්ථික සංකල්පය සහ තිරසාර සංවර්ධනය කියන්නේ මොකක්ද කියන එක. ඒකෙදි මෙන්න මේ විදිහට අපි ලියන්නට ඕන සම්පත් නිස්සාරණය නිෂ්පාදනය පරිභෝජනය සහ බැහැර කිරීම ඇතුළත් සම්ප්‍රදායික රේඛීය ආර්ථික ආකෘතිය අපිට නැවත සිතා බලන්නට සිදු වෙනවා. ඒ සඳහා ඒ පිළිබඳ අපේ විශේෂයෙන්ම සිතා බැලීම සඳහා යොමු වීමට චක්‍රීය ආර්ථික ආකෘතිය තිරසාරත්වයට ඒක ප්‍රවර්ධනය කරන්න පාරිසරික බලපෑම අඩු කිරීමටත් දායක වෙනවා කියන එක නිර්වචනයක් වශයෙන් සටහන් කරන්න වෙනවා. මම නැවත ඒක කියන්නම්. සම්පත් නිස්සාරණය නිෂ්පාදනය පරිභෝජනය සහ බැහැර කිරීම ඇතුළත් සම්ප්‍රදායික රේඛීය ආර්ථික ආකෘතිය නැවත සිතා බැලීමට යොමු කරමින් චක්‍රීය ආර්ථික ආකෘතිය තිරසාරත්වය ප්‍රවර්ධනය කිරීමට පාරිසරික බලපෑම අඩු කිරීමට දායක වේ කියන කාරණය. ඊළඟට තව අපිට ලියන්නට පුළුවන් චක්‍රීය ආර්ථිකයේ අරමුණු කරන්නේ නිෂ්පාදිත ද්‍රව්‍ය සහ සම්පත් නැවත භාවිතා කිරීම. නැත්නම් ප්‍රතිචක්‍රීයකරණය කිරීම සහ ප්‍රතිනිර්මාණය කිරීමයි. ඒ නිසා ඒ මගින් අපද්‍රව්‍ය සහ පාරිසරික හානි අවම කරගන්නට පුළුවන් වෙනවා. චක්‍රීය ආර්ථිකයක් තිරසාරත්වයේ ප්‍රවර්තනය කරන සහ ඒ වගේම පාරිසරික බලපෑම් අවම කරන ප්‍රධාන විධි කීපයක් තියෙනවා. ඒ එක ක්‍රමයක් තමයි අපිට මෙන්න මේ විදිහට සම්පත් කාර්යක්ෂමතාවය සඳහා විශේෂයෙන්ම පවත්නා සම්පත් උපරිම වශයෙන් භාවිතා කර ගැනීම. ඒ වගේම නව සම්පත් උකහා ගැනීමට අවශ්‍යතාවය අඩු කිරීම සහ සම්පත් ක්ෂය වීම අවම කිරීම කියන කාරණේ.
ඒක අපිට සටහන් කරන්න වෙනවා. ඊළඟට අපද්‍රව්‍ය අඩු කිරීම. අපද්‍රව්‍ය අඩු කිරීම කියන එකේදී දිගුකල් පැවැත්ම සහ නැවත භාවිතා කිරීමේ හැකියාව අපේ සිත්වල තබාගෙන නිෂ්පාදිතය සහ පද්ධතිය සැලසුම් කිරීම මගින් අපද්‍රව්‍ය ජනනය විශාල ලෙස අඩු කරන්නට පුළුවන්. විශාල වශයෙන් අඩු කරන්නට පුළුවන්. ඒකත් අපිට වැදගත් වෙනවා. ඒ කාර්යයක් කරන්නට පුළුවන් කියන එක කියන්නට වෙනවා. ඊළඟ තමයි දිගු නිෂ්පාදන ආයු කාලය කියන එක. ওই දිගු නිෂ්පාදන ආයු කාලය කියන අවස්ථාවේදී අපි දන්නවා ඕනෑම රටක කල්පවතින අලුත් වැඩියා කළ හැකි සහ වැඩි දියුණු කළ හැකි නිෂ්පාදිත නිර්මාණය කරන්නට ඕන. එහෙම නිෂ්පාදනය කිරීම තුළ විශේෂයෙන්ම ඒ සඳහා අවධානය යොමු කිරීම තමයි ඒ තුලින් භාණ්ඩවල අර ආයු කාලය වැඩි කරගන්න පුළුවන්. භාණ්ඩයක් දීර්ඝ කාලීනව පවත්වා ගන්නට පුළුවන් කියන එක ලියවෙන්නට ඕනෑම. ඊළඟට තමයි අපිට ලියන්න වෙන්නේ කාබන් පිය සටහන් අඩු කිරීම. ඒ කියන්නේ ඒකෙදින් බලාපොරොත්තු වෙන්නේ නිෂ්පාදනය හා ප්‍රවාහණයට අවශ්‍ය කරන විශේෂයෙන්ම බල ශක්ති සහ සම්පත් යෙදවුම් අඩු කිරීමත් ඒ වගේම හරිතාගාර වායු විමෝචනය අවම කිරීමත් ඛනිජ සහ පොසීලන ඉන්ධන වැනි සීමිත සම්පත් සෙවී යාම තුළින් ඒක මන්දගාමී වෙනවායි කියන කාරණේ ලියවෙන්නට ඕන. ඔන්න ටික සටහන් කරන්නට වෙනවා අපිට. ඒ කියන්නේ සම්පත් නිස්සාරණය පිළිබඳව චක්‍රීය ආර්ථික ආකෘතිය ආරමුණේ නිෂ්පාදිත මොනවද කියන එක පිළිබඳව සම්පත් කාර්යක්ෂමතාවය ගැන අපද්‍රව්‍ය අඩු කිරීම පිළිබඳව දිගු නිෂ්පාදන ආයු කාලයක් තියෙනවා කියන කාරණේ සහ කාබන් පිසටහන් අඩු කිරීම කාරණා මේකෙදින් ඊටාම වැදගත් වෙනවා. එහෙනම් ඔන්න ওই ටික සටහන් වෙන්නට ඕනේ. මතක තියාගන්න වෙනවා වර්තමානයේ සෑම ලෝකයේ සෑම රටකම දැන් මේවා විශේෂයෙන්ම අවධානය යොමු කරන කොටස්. ඊළඟ කාරණේ අපිට අහනවා මෙන්න මේ විදිහට ප්‍රශ්නේ. හතරවෙනි කොටස 10 වෙනි ප්‍රශ්නේ හතරවෙනි කොටසට අහනවා. ඒ ප්‍රශ්නේ ඉතින් ඊටාම ප්‍රායෝගික අවස්ථාවක් මේ අපිට ගැටලු සහකාරී තත්ත්වයක් තියෙන නිසා මේ ප්‍රශ්නේ යොමු කරලා තියෙනවා අපේ දරුවන්ට. ඒක අහන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වර්තමානයේ ඇති කරගෙන ඇති එකඟතාවයන් යටතේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම මගින් රාජ්‍ය ණයෙහි තිරසාර බව සාක්ෂාත් කර ගැනීම සඳහා ශ්‍රී ලංකාවට පවරා ඇති ප්‍රධාන ප්‍රමාණාත්මක ඉලක්ක මොනවාද? ඉතින් මේ ප්‍රශ්න ටිකක් දිගට අහුවට බොහොම සරලව අපි මේක වටහා ගන්නට ඕනේ. ඒ කියන්නේ දැන් අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සම්බන්ධතා පවත්වනවා, ණය ලබා ගැනීම කරනවා, නැවත ඒවා ගෙවීම කරනවා. ඒ සම්බන්ධව අවබෝධයක් උසස් පෙළ දරුවන්ට තියෙන්නට ඕන. ඒ ණය ප්‍රතිව්‍යුහගත කිරීම නිසා රජයේ ණයෙහි තිරසාර භාවය සාක්ෂාත් කරගන්නට ශ්‍රී ලංකාවට පවරා ඇති ප්‍රධාන ප්‍රමාණාත්මක ඉලක්ක මොනවාද කියන එකයි මේ ප්‍රශ්නයෙන් අහන්නේ. ඉතින් මේ දරුවනි මේක ටිකක් ගැඹුරට අධ්‍යයනය කරලා තියෙන්නට ඕන. නමුත් ප්‍රායෝගිකව අපිට උසස් පෙළ දරුවන් වශයෙන් සාමාන්‍ය මතකයක් තියාගෙන මේක ලිව්වා නම් ප්‍රමාණවත් වෙනවා. ඒක ඉතින් අපිට ලියන්න පුළුවන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රමාණාත්මක ඉලක්ක වශයෙන් ණය ප්‍රතිව්‍යුහගත කිරීම තුළින් ශ්‍රී ලංකාව විසින් සාක්ෂාත් කරගත යුතු බවට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ණය තිරසාර විශ්ලේෂණය මගින් පෙන්වා දුන් ඉලක්ක තියෙනවා. මෙන්න මේ ඉලක්ක තමයි මෙන්න මේවා. ණය තොගය කියන එක. ණය තොගය 2032 වසර වන විට 2032 මතක තියාගන්න මේක 2032
32 වසර වන විට රාජ්‍ය ණය තොගය දළදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් වශයෙන් 95%කට වඩා අඩු වෙන්නට ඕන. 95%කට වඩා අඩු විය යුතුයි. ඒක දළදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් වශයෙන්. ඊළඟ කාරණේ තමයි දළ මූල්‍යන අවශ්‍යතා. මේ දළ මූල්‍යන අවශ්‍යතා ගත්තොත් 2027 2032 මෙන්න මේ කාලය තුල මධ්‍යම රජයේ විසින් නැත්නම් මධ්‍යම රජයේ වාර්ෂික දළ මූල්‍යන අවශ්‍යතාවල සාමාන්‍ය දළදේශීය නිෂ්පාදිතයෙන් 13%කට වඩා අඩු මට්ටමකට තියාගන්නට ඕන. 13%කට වඩා අඩු මට්ටමකින් තියාගන්නට ඕන. ඊළඟ තමයි විදේශ විනිමය ණය සේවා කියන එක. ඒකෙන් 2027-32 කාලය තුල සෑම වසරකම මධ්‍යම රජයේ වාර්ෂික විදේශ මුදලින් ණය සේවාකරණයේ දළදේශීය නිෂ්පාදිතයෙන් 4.5කට වඩා පහළ මට්ටමකට තියාගන්න ඕන. 4.5කට වඩා අඩු මට්ටමක තියාගන්නට ඕන. එතකොට ඒ වගේම මූල්‍යන පරතරයක් ගත්තාම විදේශ මූල්‍යන පරතරයන් පියවීම සඳහා ප්‍රමාණාත්මකව ඒ 2023-27 කාලයේ පරිච්ඡේදය තුල ණය සේවාකරණය අඩු කරන්නට ඕන. 2022 දී සමුච්චනය වූ හිග මුදල් ඇතුළුව සාමාන්‍යයෙන් ඩොලර් බිලියන 17ක ණය සේවාකරණය අඩු කිරීමක් අවශ්‍යයි කියන එකත් මතයක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගත්තොත් තමයි අපිට අර ජාත්‍යන්තර මූල්‍ය ආයතනය සමග ඒ සම්බන්ධතාවයන් පවත්වාගෙන යමින් අපිට ඉදිරියට අපේ රට කොයි ආකාරයටද ගමන් කළ යුත්තේ. ඒ නිසා මේ ඉලක්ක ඊටාම වැදගත් වෙනවා. ඒ කියන්නේ මේ ඉලක්ක මම 4ක් පැහැදිලි කරා. ඒවා විශේෂයෙන්ම අහන්නේ ණය ප්‍රතිවගත කිරීම තුළින් ශ්‍රී ලංකාව විසින් සාක්ෂාත් කරගත යුතු බවට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ණය තිරසාර විශ්ලේෂණය මගින් පෙන්වා දුන් ඉලක්ක කියන එක. ඒගොල්ලන් කියලා තියෙනවා මෙන්න මේ ඉලක්කවලට ගියොත් අපිට අනාගතේ ණය පිළිබඳ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. තිරසාරව සංවර්ධන කටයුතු කරගෙන යන්නට පුළුවන් කියන එක කාරණේ. එහෙමනම් මොන ඔය ප්‍රශ්නේ 10 වෙනි ප්‍රශ්නේ 2023-24 කියන උසස් පෙළට දීලා තියෙන ආර්ථික විද්‍යාවේ 10 වෙනි ප්‍රශ්නය ඔය ටික මතක තියාගන්න වැදගත් වෙනවා. ඒ කාරණා තියාගන්න මේක පුළුල් වශයෙන් විශ්ලේෂණය කරලා කිරීමක් කරන්නට ඔබලාට කාල වේලාව නැතිව ඇති. නමුත් මේ මන් දෙන ටික පොඩ්ඩක් සටහන් කරගෙන බලාගෙන උත්තරයක් ලියවනම් ඇති. එහෙමනම් ආයුබෝවන් දරුවනි. අද දිනට මම පාඩම අවසන් කරනවා.